අම්මේ, මේ දීර්ඝ සංසාර ගමනේ එක් තාවකාලික නවාතැන්වලක මම නතර වුණෙමි. එහිදී අම්මව මට මුණ ගැහුණා. රත්තරන් කාලි අම්මේ, ඔබය කාලයට අධිපති දෙවඟන, ශක්තිය ඔබයි අම්මේ. නපුරු මිනිසුන්ගේ සමහර වචන වලින් මගේ හිත රිදිලා වැටුණු වාර අනන්තයි අම්මේ. ඒත් ඔයා මගේ ළඟ නිසා මම ආපහු නැගිට්ටා. ඒත් මේ ගමන මට දැන් ගොඩාක් මහන්සියි අම්මේ. හදවතින් අම්මව වඳින නිසා දන්නවා අම්මේ මගේ දිනුම ළඟයි කියලා. සමහර තැන්වලදී මගේ පිටුපසින් ඉඳලා මට ශක්තියක් කළා. මාව තුරුල් කරගෙන ආදරයෙන් හිස අත ගෑවේ අම්මා කියලා මට දැනුනේ පස්සේ අම්මේ. ගොඩාක් ස්තුතියි අම්මේ මාව රැකගත්තට, මට උදව් කළාට. දිනපතාම මම මෙත් බවුන් වඩන්නම් ඔබේ බුදු බව පතා අම්මේ..